ආයුබෝවන් ගැමිය YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද හැමෝටම තියෙන ගැටලුවකට විසඳුමක් තමයි අද ගේන්නේ. ඉතින් මේ දවස්වල නිවුස් එකක් බැලුවොත් අපි දන්නවා එක්කෝ ගෑස් පිපිරිලා මිනිස්සු සමහර වෙලාවට ගෑස් ගෙනියන්නෙත් නැහැ. ගෙදර දරලිපක් නැති වුණත් ගල් තුනක් හරි තියාගෙන දරලිප් වල උයන්න පුරුදු වෙලා. ඊළඟට මෙන්න අලුත් ප්‍රශ්නේ පෝර පුපුරනවා. දැන් රසායනික පෝර යූරියා එක MOP හැමදේම නැවතුණත් කාබනිකව දෙන පෝරක් පුපුරලා. ඉතින් මිනිස්සු දැන් අර පෝර පෝලිං වල ඉන්නෙත් නැහැ, ගෑස් පෝලිං වල ඉන්නෙත් නැහැ. ඉතින් මේකට සමහර මිනිස්සු කියන්නේ මේ දැන් ගෑස් එහෙම දෙන්න බැරි වෙහින්දා අර මිනිස්සු බය කරන්න පුපුරවනවා. පෝරත් දෙන්න මේවා ආධාර විදිහට දෙන ඒවා එහෙම නවත්තන්න පුපුරවනවා කියලා. නෑ. ඉතින් මේකට ඇත්තම தত্ত্বය කොහොමද පෝර මෙහෙම පුපුරන්නේ නැතුව හදාගන්නේ? ඒ ගැන තමයි මම අද ඔබට කියන්නේ. ඉතින් අපි දැන් ඇත්ත தত্ত্বය ගත්තොත් දැන් ගහකට සාමාන්‍යයෙන් ගහක් වර්ධනය වෙන්න මූලිකව දැන් රසායනික පෝර දැම්ම හරි කාබනික හරි කොහොම වුණත් ගහකට අවශ්‍ය දේ තියෙනවා. ඒ කියන්නේ අපිට ආහාර අවශ්‍යයි වගේ එයාට නයිට්‍රජන් NPK අත්‍යවශ්‍යයි. ඉතින් ඒකෙනොත් අපි නයිට්‍රජන් ගන්න ගොඩක් වෙලාවට දැන් ස්වභාවික ශාක ගන්නවා. ඒ කියන්නේ වැටිමාර, ගිනිසීරියා ඒ වගේ දේවල්. ඊළඟට දැන් එහෙම නැත්තම් යූරියා වලින් ගන්නවා. ඉතින් මේ යූරියා ගැටලුවත් එක තමයි මේ ප්‍රශ්නේ එන්නේ. ඉතින් ඔබ ගැමිය YouTube channel එකට අලුත් නම් අපිව දැම්ම subscribe කරන්න. ඉතින් ඔබට ගොඩාක් වැදගත් කරුණු ඔබට තනියෙන් පෝර හදාගන්න හැටි, වගාවට අවශ්‍ය කරුණු හැමදේම ඔබට අපි ගේනවා. ඉතින් මේ වීඩියෝ එක මුල ඉඳලා අගට බලන්න. එතකොට ඔබට මෙහෙම පුපුරන්නේ නැතුව ගහක් බලා ඉඳිදී හැදෙන හොඳින් වර්ධනය වෙන පෝර හදාගන්න හැටි අපි ඔබට කියලා දෙන්න. ඉතින් ඇත්තටම මේ මගේ අතේ තියෙන්නේ මේ තාක්ෂණයෙන් නැතුව පුපුරන විදියට හදපු බෝතලය. දැන් මේ බෝතලය ගත්තොත් මේක ඉදිමිලා තියෙන්නේ. දැන් මේ මොහොතේ පුපුරයිද කියලා දන්නෙත් නැහැ. හැබැයි මූඩිය තදින්ද දැනට බේරිලා තියෙනවා. දැන් මේ තියෙන්නේ අපි සාමාන්‍යයෙන් දැන් මේවා ඇත්තටම අපේ නිසාද දැන් මේවා කිසිම එහෙම පිපිරීමක් නැහැ. මේ හරි ප්‍රමිතියට හදපුවා. ඉතින් ඒකේ හේතුව මෙහෙමයි. දැන් අපි ශාකයකට නයිට්‍රජන් ඕන වුණාම යූරියා දාන්නේ. මොකද යූරියා වල ওই 140 ගාණක් නයිට්‍රජන් තියෙනවා. ඉතින් ඊළඟට අපි ශාක වලින් ගන්නකොට පොඩි ප්‍රතිශතයයි තියෙන්නේ. තවත් තියෙනවා ෆිෂ් ටොනික් වගේ දේවල්. ඉතින් ෆිෂ් ටොනික් කියන්නේ ඔය මාළු අපද්‍රව්‍ය ඒ වගේ ඒවට අපි සීනි දාලා ඒකෙන් පල් කරලා හදාගන්න හැටි. ඉතින් ඒ ගැනත් වැඩි විස්තර වීඩියෝ අවශ්‍ය නම් ඔබ කමෙන්ට් කරන්න මම ඒ වීඩියෝසුත් ගේන. ඉතින් අනිත් ගැටලුව තමයි දැන් මිනිස්සු කියනවා මේ ගෙනියන පෝර නහයට ලං කරන්න බෑ ගඳේ බෑ කියලා. ඉතින් ඇයි ඒ? දැන් එහෙම වෙන්නේ නැහැ. දැන් ෆිෂ් ටොනික් එකක් හැදුවොත් සාමාන්‍යයෙන් මේක හරි ප්‍රමිතියට ආවහම දියුල් වගේ. කෙලින්ම අපි බොන දියුල් සුවඳ තමයි එන්නේ. ඒ කියන්නේ අපි දැන් දන්නවා නිකම් මාළු කෑල්ලක් දවසක් තිබ්බනම් පලාතක ඉන්න බෑ ගඳ ගහනවා. ඉතින් ඒ වගේම සත්තු එක ඒවට ඔය කබරයි බල්ලෝ ඒවට කැමති කපුටෝ වගේ සත්තු එතෙන්ට ඇදෙනවා. හැබැයි මේ ෆිෂ් ටොනික් එක හරියට හැදුවොත් දියුල් වගේ. ඉතින් ඒ වගේම තමයි. දැන් අපි සාමාන්‍ය ශාකවලට ওই ගොම දියර ඒ වගේ දේවල් දාලා හදාගන්න දියර පෝර වුණත් අර අපිට පලාතක ඉන්න බැරි ගඳක් නැහැ. නමුත් ඒවේ ගඳක් වහනේ. යූරියා වුණත් එහෙමයි. යූරියා නැත්නම් කුකුල් පෝර වගේ එකට වතුර වැටුණොත් ඇමෝනියා පිට වෙනකොට ඒ පලාතම දුර්ගන්ධයක් එනවා. ඉතින් ඒක ඇවිල්ලා තියෙන මේ යූරියා හදන්නෙත් ඇමෝනියා වලින්. දැන් මොකද අපේ මේ අහසේ තියෙන ඕන තරම් නයිට්‍රජන් තිබ්බට අපිට නයිට්‍රජන් ගන්න බෑ. මේ ශාකයකට ගන්න බෑ. නයිට්‍රජන් ගන්න පුළුවන් වෙන්නේ අකුණු හරහා. එහෙම නැත්නම් සමහර ශාක මම ඔබට ගෙනල්ලා දුන්න ඔය ඇසොල්ලා වගේ වීඩියෝ වල ඇසොල්ලා වල තියෙන ඒ කියන්නේ එක බැක්ටීරියා හරහා වුන් මේ අහසේ තියෙන වායුවේ තියෙන නයිට්‍රජන් ගන්නවා. ඉතින් ඒක හැම ශාකයකටම කරන්න බෑ. ඉතින් ඒ හින්දා අපි හොඳින් පල් කරලා හදනවා. හැබැයි මේ ගැටලුව වෙන්නේ මේවත් තියෙනවා මේ අපි හදන පෝරවලත් ක්‍රම තියෙනවා. ඉතින් සමහර ඒවා නිර්වායු තත්ත්වෙදි තමයි හැදෙන්නේ. දැන් ඔබ මාළු දියර පොහොරක් ෆිෂ් ටොනික් එකක් හදනවා නම් ඔබ ඒකට රතු සීනි මාළුයි දාලා වහලා තියෙනවා. ඒක ෆුල් සීල් කරලා තියෙනවා. පොඩ්ඩක් හරි හරියට සීල් නොවුනොත් මේකට පණුව ගහලා අර ඉහඳ පණුව ගහලා පලාතකවත් ඉන්න බෑ. ඉතින් ඒක හරියට සීල් වෙන්න ඕනේ. ඒ වගේම ඔබ කලත්තන්න ඕනේ. නමුත් දැන් ඔබ සාමාන්‍යයෙන් වැටිමාර ඊළඟට ගොම ඒ වගේ දේවල් දාලා හදන එකක් සීල් නොවුන කියලා ලොකු ගැටලුවක් නැහැ. ඊට පස්සේ අපි ඒක හොඳට මිශ්‍ර කරන්න ඕනේ. අර ඒකේ ඉන්න අපේ හිතකර සුද්ධජීවීන්ට ක්‍රියා කරන්න උන්ට වාතය අවශ්‍යයි. ඉතින් ඒ හින්දා ඔබ කලවම් කරන්න ඕනේ. හැබැයි අර ෆිෂ් ටොනික් වගේ එකකදී
එහෙම වාතය අවශ්‍ය නැහැ. ඉතින් මේවත් වෙනස්කම් තියෙනවා. දැන් අපි දැන් ෆිෂ් ටොනික් එකක් ඔබ ගෙදර හදලා මේක ලැබ් එකකට ගෙනිච්චොත් ඒ වගේම ගෙදර හදන ඔය කොළ දියර පෝර ගොම දාලා හදන දියර පෝර ලැබ් එකකට ගෙනිච්චා ගෙදරදී ඔබ ටෙස්ට් කරොත් ඒ සංයුතය තමයි නෙමෙයි ලැබ් එකට යනකොට. මේවා සීල් කරලා යනකොට මේවා සංයුතය වෙනස් වෙනවා. හැබැයි ඔය දැන් ෆිෂ් ටොනික් වගේ අර නිර්වායු තත්ත්වෙ තියෙන එකක ගොඩක් ලොකුවට නයිට්‍රජන් ප්‍රතිශතය අඩු වෙන්නේ නැහැ. ඉතින් ඔබ මතක තියාගන්න මේ ප්‍රශ්නේ එනවනම් ඔබ අනිවාර්යෙන් ඒක හදිස්සි වෙලා බෑ. මොකද මේවට දැනට අපිට මැෂින් නැහැ. දැන් යූරියා වගේ දේවල් හදන්න නම් ඔය විදේශ රටවල ලංකාවෙත් ඉතින් ඒ විදිහට තැනටත් කම්පැනි හැදෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ තාක්ෂණයක් සාමාන්‍ය කෙනෙක්ට හදන්න බෑ. හැබැයි මේ වගේ දියර පෝර ඔබට තනියම ගෙදර හදන්න පුළුවන්. මාකට් එකට ගියා අයින් කරන මාළු ටික ගෙනාවා, සක්කර හරි රතු සීනි ගෑනලා ෆිෂ් ටොනික් එකක් හැදුවා. එහෙම නැත්නම් ගොමයි, ගව මුත්‍රා ඒ වගේ දේවල්, ගිනිසීරියා, වල් සූර්යකාන්ත ඒ වගේ පෝෂණයෙන් ඉහළ ශාක දාලා අනිත් පැත්තෙන් දියර පෝරක් හදන්නත් පුළුවන්. ඉතින් මේවා හොඳට කලත්තම් කර කරනකොට හැබැයි මේවා ඔබටත් බෑ මැෂින් වලටත් බෑ. මේවට අර සුද්ධ ජීවීන්ගේ ක්‍රියාකාරකම අවශ්‍යයි. ඉතින් ඔවුන් තමගේ ආහාර අපි කෑම කනවා වගේ ඔවුන් මේවා ආහාරයට ගන්නකොට මේවා දි รา පත් වෙලා කුඩු වෙලා දිය වෙලා මේවා අපිට අවශ්‍ය පෝෂණ පදාර්ථ හැදෙනවා. ඉතින් අපි ඒකට ඔය NPK වල අනිත් මූලද්‍රව්‍ය අවශ්‍ය නම් අපිට ෆොස්ෆේට් එක ද්‍රව්‍ය අපි පුළුවන් විදිහට මිශ්‍ර කරලා හදා ගන්න. ඉතින් මේකෙදි ලොකු දෙයක් නෙමෙයි සරල දෙයක් තියෙන්නේ. ඔබ මේක මාස 2ක් කලවම් කරනවා නම් මේක මාස 2ක් කලවම් කරන්න ඕනේ. ඔබ ඊළඟට මේකෙදි දැන් අපි හිතමු දැන් ටප් ගාලා ඔබට ඊළඟ දවසේ සුද්ධ ජීවීන් බෝ කරගන්න ඔබ ගෙදරදී මිශ්‍රණයක් හදනවා. මම ඒ ගැනත් වීඩියෝ දැම්මා. ඉතින් මම ලින්ක් එකක් දාන්නම්. ඉතින් ඒ වෙනුත් ඔබ වීඩියෝ බලන්න සුද්ධ ජීවීන් හිතක සුද්ධ ජීවීන් හදාගන්න හැටි. ඊට අමතරව අපි දැන් ෆිෂ් ටොනික් එකක් හදලා අඩුම දවස් 21ක්වත් තියෙන්න ඕනේ. අඩුම දවස් 21ක් නැති වුණොත් ඔබට පේනවා මේක උඩ සුදු පාටට පාවෙලා මේක යට තනිකර අර ඔක්කොම දිරලත් නැහැ. ඊළඟට මේකෙන් දුගඳක් එනවා. ළඟට කිට්ටු වෙන්න බෑ. හරිම ගඳයි. හරි අප්‍රසන්නයි. දැන් ඒකට කැමති සත්තු ඇති. නමුත් මිනිස්සුන්ට ඒක ගඳයි. හැබැයි හරි ෆිෂ් ටොනික් එකක් නම් දියුල් සුවඳයි. කෙලින්ම දැන් අපි දියුල් කිරි එකක් බේනකොට දැන් ඔබට කටට කෙලවුනනවා. ඉතින් ඒ වගේ තමයි. ඉතින් ෆිෂ් ටොනික් එකත් ඒ සුවඳ තමයි එන්නේ. ඉතින් නමුත් දැන් සමහර විට ගොම දියර පෝරක් හදනකොට ඒකේ යම් දුර්ගන්ධයක් එන්න පුළුවන්. නමුත් ඒව අර පලාත ඉන්න බැරි ගඳක් නෙමෙයි. ඉතින් ඇත්තටම මේකේ වෙලා තියෙන්නේ මේක තව මේ පැසවනකොට මේ සුද්ධජීවීන් ක්‍රියාකාරීත්වය තාම ලොකුවට මෙතෙන්දි සිද්ධ වෙනකොට මේකේ ගෑස් එක වගේ නිකුත් වෙලා තමයි මේක ඉදිමෙන්නේ. ඉතින් මේක දැන් මට මේ අතින් මිරිකන්නවත් බෑ. දැන් සාමාන්‍යයෙන් මේ බොටල් එක දැන් මේ කෑන් එක මේ අතින් මිරිකන්නත් පුළුවන්. මම මේ ඔබට පේන්න තමයි මේක ගෙනාවේ. ඉතින් බලන්න ඔන්න ඕකයි වෙනස. ඉතින් අනිවාර්යෙන් ප්‍රමිතියට දැන් ඔබ දැන් කඩේකින් මේ වගේ දියර පෝරක් ඔබට හදාගන්න බෑනේ. ඉතින් හොඳම දේ පුළුවන් ඔබම හදාගන්න බැරි නම් ඔබ මිලදී ගන්නවා නම් අනිවාර්යෙන් බලන්න කෑන් එකේ ඒ කියන්නේ පාට ඒක කොච්චර ඉදිමිලාද. ඉතින් ඒකෙන් ඔබට දැනගන්න පුළුවන් මේක දැනට ඒ හොඳම තත්වෙට මේකේ ක්‍රියාකාරීත්වය ඉවර වෙච්ච එකක්ද තාම බාගෙට තියෙන එකක්ද. ඉතින් මෙතෙන්දී ඇත්තටම අපිට කම්පැනි වලට දොස් කියන්නත් බෑ. ඔවුන්ගෙන් ඉල්ලනකොට දැන් ගොවින්ට ඔවුන්ට දෙන්න බැරි වෙලාවට ඔවුන් පුළුවන් තරම් බාගෙට හැදිච්ච හරි පුරවලා අරිනවා. ඉතින් සමහර විට ඔවුන්නුත් ලාභයක් ලබන්න හදන හින්දා වෙන්නත් පුළුවන්. ඔවුන්ගේ තායතන වල පඩි ගෙවන්න වෙන්න පුළුවන්. ඉතින් අපි ඒක රෙකමන්ඩ් කරන්නේ නැහැ හොඳයි කියලා. නමුත් ඔවුන්නුත් අර ඉල්ලුමට සැපයුම දෙන්න බැරි වෙනකොට දැන් ওই රජ එකක දැන් ඒවට ඕඩර්ස් ආවහම මේ ප්‍රමාණය ඕනේ කියලා ඒක දුන්නේ නැත්නම් සමහරට ඔවුන්ගේ මුළු ඕඩර් එකම කැන්සල් වෙනවා. ඉතින් ඒ හින්දා තමයි ඔවුන් අර වැඩි ඒ කියන්නේ ශනික ලාභයෙන් හින්දා ඒ වගේ දෙන්න පුළුවන්. ඉතින් නමුත් අපි මිලදී ගන්නකොට පාරිභෝගික විදිහට ඒක අනිවාර්යෙන් බලලා කරන්න. ඉතින් පුළුවන් නම් මේවා මිලදී ගන්න නැතුව ඔබට කල් තියෙනවා නම් ඔබම ගෙදර හදන්න. ඉතින් අපි ඒවා හදන හැටි ඕන තරම් වීඩියෝ තියෙනවා. ඉතින් ඊට අමතරව ඔබට මේවා තව ගැටලු තියෙනවා නම් ඔබ කමෙන්ට් කරන්න. එතකොට අපි ඒ ගැටලු වලටත් ඕන තරම් විසඳුම් දෙන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ගෑස් පුපුරන එකට බය වෙලා දෙවෙනියට මේ පෝර පුපුරන එකට බය වෙච්ච අයට ගොඩාක් වැදගත් වේවි කියලා. ඉතින් ඇත්තටම මේවා පිපුරුවා කියලා බය වෙන්නත් දෙයක් නැහැ. මොකද මේවා තියෙන ස්වභාවික දේවල්. මේවා පිපුරුවට අපි මැරෙන්නේ නැහැ. ගෑස් එකන අපි බය වෙන්න ඕනේ. එතනින් ජීවිත නැති වෙනවා. ඉතින් ඒ ජීවිත නැති වෙන්නේ අපේ රටේ පුරවැසියෝ. ඉතින් ඒ ගැන අපි දුක් වෙන්න ඕනේ. නමුත් මේ පෝර එකකින් එහෙම ජීවිතයක් නැති වෙන්නේ. ඉතින් බය නැතුව ඉතින් ඔබත්
ආයේ මේ පෝර එපා කියලා රසායනික වලට try කරන්න නැතුව පුළුවන් තරම් කාබනික පෝර වලටම යන්න. හරි ප්‍රමිතියට තියෙන පෝර මිලදී ගත්තොත් ඔබට ගැටලු වෙන්නේ නැහැ. ඉතින් පුළුවන් තරම් පෝර මිලදී ගන්න නැතුව මේ ඔබටම හදන්න පුළුවන්. ඔබේ නිවසේ ඕන තරම් ඉවතන ද්‍රව්‍ය ඇති. ඉතින් ඒව ඔබට අයින් කරගන්න බැරුව ඇති. ඉතින් ඒ වුණොත් මේ දේ කරන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔබටත් යම් අදහසක් එන්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ එක ඔබේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු. ඔබට තෙරුවන් සරණයි. ඔබට 100% සාර්ථක ප්‍රතිඵල ලබා ගැනීමට පාරම්පරික වට්ටෝරු අණුව නිපදවන කාබනික දියර පොහොර කෘමි විකර්ෂක ග්‍රෝ බෑග්ස් ලබා ගැනීමට පහත අංකය අමතන්න.